2026 අගෝස්තු මාසෙ 9 වෙනිදා පැවැත්වෙච්ච ශිෂ්‍යත්ව විභාගයේ පළවෙනි ප්‍රශ්න 40 උත්තර තමා ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. පළවෙනි ප්‍රශ්නය උත්තර අංක 2 B හා D ය. දෙවැනි ප්‍රශ්නය උත්තර අංක 3 කෝච්චිය. තුන්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2 24. හතරවෙනි ප්‍රශ්නය උත්තර අංක 3 වයඹ. පස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 1 උත්තරේ 1. හයවෙනි ප්‍රශ්නය උත්තර අංක 1 සෙල්ලම් ගෙයක්. හත්වෙනි ප්‍රශ්නය උත්තර අංක 3 රුපියල් 7කි. අටවෙනි ප්‍රශ්නය උත්තර අංක 1 2 සහ 3කි. නවවෙනි ප්‍රශ්නය උත්තර අංක 2 123. දහවෙනි ප්‍රශ්නය උත්තර අංක 1 අඟහරුවාදාය. එකොළොස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2. දොළොස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 3 36. දහතුන්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2. දහහතරවෙනි ප්‍රශ්නය උත්තර අංක 3. පහළොස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 1 උත්තරය 2. දාසයවෙනි ප්‍රශ්නය උත්තර අංක 2 C B A D. දහහත්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2 A C D. දහඅටවෙනි ප්‍රශ්නය උත්තර අංක 3 නවයයි. දහනවවෙනි ප්‍රශ්නය උත්තර අංක 1 මිනිත්තු 25යි. විසිවෙනි ප්‍රශ්නය උත්තර අංක 2 D A C B E. විසිඑක්වෙනි ප්‍රශ්නය උත්තර අංක 3. විසිදෙවැනි ප්‍රශ්නය උත්තර අංක 1 15යි. විසිතුන්වෙනි ප්‍රශ්නය උත්තර අංක 1 7යි. විසිහතරවෙනි ප්‍රශ්නය උත්තර අංක 1. විසිපස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 3 D C B A. විසිහයවෙනි ප්‍රශ්නය උත්තර අංක 3 C B A. විසිහත්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2. විසිඅටවෙනි ප්‍රශ්නය උත්තර අංක 1 4ය. විසිනවවෙනි ප්‍රශ්නය උත්තර අංක 3. තිස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 3 16යි. තිස්එක්වෙනි ප්‍රශ්නය උත්තර අංක 3. තිස්දෙවැනි ප්‍රශ්නය උත්තර අංක 3. තිස්තුන්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2. තිස්හතරවෙනි ප්‍රශ්නය උත්තර අංක 1. තිස්පස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2. තිස්හයවෙනි ප්‍රශ්නය උත්තර අංක 1. තිස්හත්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2. තිස්අටවෙනි ප්‍රශ්නය උත්තර අංක 1. තිස්නවවෙනි ප්‍රශ්නය උත්තර අංක 3. හතළිස්වෙනි ප්‍රශ්නය උත්තර අංක 2. ඉතින් මේ වගේම වැඩි විස්තර නැතුව දෙවැනි කොටසෙත් හරි උත්තර ටික විතරක් ඔයාලට බලා ගන්න ඕනි නම් මේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා all notification එක on කරගෙනම තියාගෙන ඉන්න. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අපි දෙවැනි කොටසේ උත්තරත් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඉතින් ඔයාලට සුබ දවසක්.